හරි. එහෙනම් අපි වැඩේ පටන් ගමු. හරිද? ඔක්කොටම ආයුබෝවන් ළමයි. හරි. හැම ප්‍රශ්නෙම දැන් අමතක කරලා අපි අපේ වැඩේට යමු. එතකොට අද දැන් මම ඕගොල්ලන්ගේ තත්ත්වය බලා ගන්න එක වැඩක් කරානේ. මම හිතනවා ඕගොල්ලෝ ඒක බලලා ඇති කියලා. හරි. දැන් මෙසේජ් දාන එක නවත්තන්න. ඊට පස්සේ දැන් මේ වෙලාවේදී පාඩමට අවධානය යොමු කරන්න. අපි ඊට පස්සේ අපි බලමු ඔයගොල්ලන්ගේ මෙසේජ් මොනවද තියෙන්නේ කියලා. හරිද? එතකොට මම ඕන වෙලාවට කියන්න. දැන් තමන්ගේ අවධානය පාඩමට දෙන්න. සහ දැන් මේ වෙලාවේදී ඕගොල්ලන්ට තව සාමාන්‍යයෙන් මාස දෙකක් අපි දාන්න කල් ගියොත් මාස 3-4ක් වෙයිනේ. උපරිම මාස 3ක් කියමුකෝ. අපි එතකොට අද ඉඳන් සුපර් රිවිෂන් එක පටන් ගන්නවා. සුපර් ෆාස්ට් රිවිෂන්. එතකොට මෙතනදී අද දවසේදී මම ඔයගොල්ලන්ට කතා කරනවා කෙලින්ම විභාගෙට එන මාතෘකා අති වශයෙන් කිව්වොත් පාඩම් වශයෙන් ගත්තා පාඩම් 4. හරිද? පාඩම් 4ක් අද දවස් කතා කරනවා. අද මෙතන සුපර් ෆාස්ට් රිවිෂන්. එතකොට මම හිතන්නේ ඔයගොල්ලන්ට තියෙන පළවෙනි රිවිෂන් අත්දැකීම වෙන්නේ නැති මේක. එතකොට මෙතනදී ඔයගොල්ලන්ට මුළු තියරියම කියන්නේ නැහැ. හරිද? එතකොට තියරි පන්තියක් වෙනවා මේ රිවිෂන් එක ගන්න. රිවිෂන් එකේදී ඔයගොල්ලන්ට ඒ පාඩමේ ඒ තියරියෙන් අපිට ඒ තියරිය ඇප්ලයි වෙන විදිහ, ඒකෙන් ගාන එන විදිහ, ඒ සූත්‍රගත සූත්‍ර හැදෙන විදිහ කියන්නේ නැහැ. හරිද? සූත්‍ර කියනවා මොකද අපිට හැදෙන විදිහ අවශ්‍ය නැහැ. අවශ්‍ය නම් ඒකත් කියනවා. ඉතින් සමහර ඒවා වැඩියෙන් කියයි. හරිද? ඕන ටික අනිවාර්යෙන් කියවෙනවා මෙතනදී. එතකොට අපි යමු ඉක්මනට අපේ වැඩේට. හරිද? කට්ටියම දැන් අවධානයෙන් ඉන්න ඕන. පාඩම හරියට අහගන්න. තාක්ෂණික දෝෂ මත වුණොත් අපි බලමු මොකද ඉස්සරහට කරන්න කියලා. සහ එකපාරට මේක බැරි බැස්සුත් එහෙම මට කියන්න. මම එතකොට දන්නවනේ වැඩේ. හරිනේ? හරි. එලකෙදි පටන් ගමු. මුලින්ම අනිවාර්ය ප්‍රශ්න පරිමාව සහ පෘෂ්ඨ වර්ගඵලය ආශ්‍රිත ගැටලු තමයි අපි මුලින් කතා කරන්නේ. ඒතකොට අපි ඒකෙනු මුලින්ම කතා කරන්න ඕන පෘෂ්ඨ වර්ගඵලය ගැන. පෘෂ්ඨ වර්ගඵලය ගැන කතා කරලා පරිමාවට යමු. හරිද? එතකොට මෙහෙමයි. පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ මොකක්ද? අපි සාමාන්‍ය පන්තිවලදී ඉගෙන ගත්තා පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ වටේ ප්‍රමාණය. හරිද? වටේ දැන් අපි ගත්තොත් ඝනකාභයක් නම් මේ ඝනකාභය අත් කරගන්න වටේ ප්‍රමාණය. අපි ඝනකාභයකට හිතන්නකො තීන්ත ගන්නවා කියලා. තීන්ත ගන්න ඕන නම් අපිට අවශ්‍ය වෙනවනේ තීන්ත ප්‍රමාණය. ඒ තීන්ත ආලේප කිරීමට අවශ්‍ය වෙන තීන්ත ප්‍රමාණය තමයි ඝනකාභයේ පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ. ඉන්නේ වගේ අදහස තමයි පෘෂ්ඨ වර්ගඵලයේ තියෙන. ඒතකොට ගන්නා වටේ ප්‍රමාණය තමයි මේ පෘෂ්ඨ වර්ගඵලෙන් අපි කියන්නේ. එතකොට මෙතනදී අපිට පෘෂ්ඨ වර්ගඵලයේ යටතේ පතුල සමචතුරස්‍රාකාර ඍජු පිරමීඩයක්, ඊට පස්සේ ඍජු කේතුවක් සහ ගෝලයක පෘෂ්ඨ වර්ගඵලය ගැන කතා කරන්න තියෙනවා. අපි බලමු පතුල සමචතුරස්‍රාකාර ඍජු පිරමීඩයක පෘෂ්ඨ වර්ගඵලය කොහොමද හැදෙන්නේ කියලා. දැන් හැමෝම හොඳට බලා ගන්න. ඒතර මේවා අනිවාර්යෙන් එන්න පුළුවන්. හරිද? එන්න පුළුවන් ඉඳන්නේ කරන්නේ. එතකොට තමන්ගේ අවධානය හරියට තියන්න. ඊට පස්සේ මම සමහර වෙලාවට ලියන්න වෙලා දෙනවා. ඒ වෙලාවෙත් සට ගාලා ලියා ගන්න. මේක ෂෝට් නෝට් එකක් විදිහට ගියොත් හොඳටම හොඳයි. හරිද? අපි පතුල සමචතුරස්‍රාකාර 9ම තියෙනවනේ පතුල සමචතුරස්‍රාකාර කියලා. මේක කවුරුත් සමාන්තරාස්ත්‍රාක විදිහට හිතන්න එපා. මේක සමචතුරස්‍රාකාරයක්. සමචතුරස්‍රාක චුට්ට ඇල කරලා තමයි මේ තියෙන්නේ. හරිද? සමචතුරස්‍රාක ඇල කරලා තියෙන්නේ. පතුල සමචතුරස්‍රාකාර ඍජු පිරමීඩයක් තමයි මේ තියෙන්නේ. හරිද? ඉරි අද වෙනවා ඉවතින් ගණන් ගන්න එපා. ඕගොල්ලෝ පොතේ අඳින්න මං බෝඩ් එකේ අඳින්න එකයි. මෙන්න මෙහෙම පතුල සමචතුරස්‍රාකාර ඍජු පිරමීඩයක් තියෙනවා. එතකොට මේ පතුල සමචතුරස්‍රාකාර ඍජු පිරමීඩය ගත්තාම අපි කොටස් විදිහට ගත්තොත් මේක තියෙන යට ආධාරක පාදයට සමචතුරස්‍රාක් තියෙනවා. ඒ වගේම තමයි ත්‍රිකෝණාකාර මුහුණක් හතරක් තියෙනවා හතර පැත්තේ. එතකොට මේකේ පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ මොකද්ද? පතුලේ වර්ගඵලය දන අර ත්‍රිකෝණාකාර මුහුණත් හතරෙහි වර්ගඵලය. එක ත්‍රිකෝණාකාර මුහුණතක වර්ගඵලය ගත්තාම ඒක හතරෙන් වැඩි කරාම ත්‍රිකෝණාකාර මුහුණත් හතරේ වර්ගඵලය අපිට ගන්න පුළුවන්. හරිද? මේක සමමිතිකයි. එක ත්‍රිකෝණයකට එක ත්‍රිකෝණයක් සමාන වෙනවා. එතකොට මම ගත්තොත් මේක පතුලේ
මේ පැත්තකට දිග සමචතුරස්‍රයන් A නම් මේකත් A වෙනවා. හරිද? මේක A නයි මේකත් A වෙනවා. ඊට පස්සේ අපිට අලුත් උසක් එනවා ඇල උස කියන උස. මෙන්න මෙයා තමයි ඇල උස. හරිද? අපි ගත්තොත් මෙයා ගමුකෝ. මෙන්න මෙයා L. ඔන්න ඔයා ඇල උස වෙනවා මෙන්න මේකේ. හරිද? ඇල උස. අපිට ඇල උස හොයන්නත් විදිහක් තියෙනවා. දැන් අපි හරි බලමුකෝ. පතුලේ වර්ගඵලය තියෙනවනේ. පතුලේ වර්ගඵලය කියන්නේ සමචතුරස්‍රයක වර්ගඵලය අපි දන්නවා හැමෝම A වර්ගය කියලා. ඊට පස්සේ ත්‍රිකෝණයක වර්ගඵලය දන්නවා. හරිද? 4 වතාවක් භාගයන් ආධාරක පාදය A ඇල උස මෙන්න මේ උස ගන්න පුළුවන්. මෙතන ලම්බකයක් ඇන්දොත් මෙයා L කියලා ගන්න පුළුවන්. L මෙතනට 1යි මෙතනට 2යි. හරිද වැඩේ හරි. එතකොට ඕන අපිට එනවා හරි පේනවනේ A වර්ගයේ ධන දෙකක් AL කියලා ඔන්න අපිට එනවා මේකේ සම්පූර්ණ මුළු පෘෂ්ඨ වර්ගඵලය. හරිද? සම්පූර්ණ මුළු පෘෂ්ඨ වර්ගඵලය අපිට එතනින් එනවා. එතකොට මේ L මේ බලන්නකෝ මම මේ උඩ ඉඳන් මෙන්න මෙහෙම මේ මොකද්ද ඉරක් ඇඳලා ලම්බකයක් මෙතනට අපෝ මෙහෙම කරනවා. එතකොට මේ උස A වෙනවා. හරිද? මේ උස L නම් අපිට මෙන්න මේ පිරමීඩේ ඍජු උස හොයාගන්නත් ඕන නම් පුළුවන්. කොහොමද? මම මේකට x කියලා දැම්මොත් x වර්ගය ධන a වර්ගය සමානයි l වර්ගය. x වර්ගය සමානයි l වර්ගය ඍණ a වර්ගය. x සමානයි මූල l වර්ගය ඍණ a වර්ගය. මොකද්ද මේක? පයිතගරස්. හරිද? පයිතගරස් ප්‍රමේය. හරිද? පයිතගරස් ප්‍රමේය තමයි මේක. එතකොට ඒක අවශ්‍ය නැහැ. අපිට දැනගන්න ඕන ඇල උස දුන්නාම කොහොමද මේකේ මුළු පෘෂ්ඨ වර්ගඵලය හම්බ වෙන්නේ කියලා. ඊට පස්සේ අපිට යන්න තියෙන්නේ ඍජු කේතුවට. ඍජු කේතුව. මේක ඍජු කේතුව කියන්න පුළුවන්. ඍජු වෘත්තාකාර කේතුව කියන්න පුළුවන්. හේතුව මොකද්ද වෘත්තාකාර කියන්නේ? මේකේ ආධාරකය වෙන්නේ වෘත්තයක්. හරිද? වෘත්තයක් ආධාරය කොටගත් කේතුව ඍජු වෘත්තාකාර කේතුව කියලා කියන්න පුළුවන්. ඍජු කේතුව කියන්නේ මේකටම තමයි. හරිද? හරි. බලමු. ඒක ලියා ගන්න වෙලා දුන්නේ නැහනේ. ස්ටොප් කරලා ලියා ගන්න. මම මේක දැන් ලියන්න වෙලා දෙන්න. එතකොට ඍජු කේතුව මෙන්න මෙහෙමයි වැඩේ වෙන්නේ. මෙන්න මේ වෘත්තයක් තියෙනවා. කෝන් එක වගේ කියන. අපි කෝන් එක කියන්නේ මේකට තමයි. ඔන්න ඔය තමයි ඍජු වෘත්තාකාර කේතුව කියන්නේ. හරිද? එතකොට අපි මේකෙත් ඇල උස කියන්නේ මෙන්න මේකට. ඔන්න ඕක ඇල උස කියලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක R කියලා ගන්නත් පුළුවන්. හරිද? මෙන්න මේක කියන්නේ මේ වෘත්තයේ අරය R කියලා ගන්න පුළුවන්. හරිද වැඩේ? වැඩේ පැහැදිලිද? එලකිරි නේද? හරියට හරි. එතකොට මෙන්න මේකේ අපි ගත්තා පෘෂ්ඨ දෙකයි තියෙන්නේ. මෙන්න මේ වක්‍ර පෘෂ්ඨය සහ මෙන්න මේ ඇවිල්ලා මේ ඇල පෘෂ්ඨය. හරිද? ඇල පෘෂ්ඨය තමයි ඊතුරු පෘෂ්ඨය. එතකොට මෙයාගේ ලම්බුස ඔන්න ඔහම ලම්බුසක් ගන්නත් අපිට අවශ්‍ය නම් පුළුවන්. එතකොට අපිට මේක ඍජු උස දුන්නොත් L හොයා ගන්න පුළුවන් කොහොමද? අපි ඍජු උස x කියමුකෝ. L හොයා ගන්න කොහොමද? L වර්ගය සමානයි x වර්ගය ධන r වර්ගය. ඔන්න ඕකෙන් හොයා ගන්න පුළුවන් L එක. එතකොට මෙයාගේ මුළු පෘෂ්ඨ වර්ගඵලය මොකද්ද? මෙයාගේ මුළු පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ පතුලේ වර්ගඵලය ධන පතුලේ වර්ගඵලය ධන හරිද? පතුලේ වර්ගඵලය ධන මෙන්න මේ L පෘෂ්ඨයේ වර්ගඵලය. මෙයාට අපි ගන්නවා 5rl. දැන් මෙහෙමයි. මේ 5rl එක එන විදිහ අපි තියරි පන්ති උගන්වනවා. හරිද? දැන් මෙතනදී උගන්වන්නේ නැහැ. ඒක ඕනේ නැහැ එන විදිහ. අපිට ඕන සමීකරණي. සමීකරණයක් නෙමෙයි. මේක තර්කයෙන් ගන්න ඕන. කොහොමද? මෙන්න මේක මතක තියා ගන්න ඕන. හරිද? ඕක මතක තියා ගන්න ඕන. මේක එතකොට මුළු පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ මේක ඇලයි මේක ඇලයි මේක ඇල 5rl නම් මේක 5r වර්ගය. sorry.
මේක R වර්ගය මේ phi R වර්ගය නම් මුළු පෘෂ්ඨ වර්ගවලේ මෙන්න මේ කියලා අපිට ගන්න පුළුවන්. හරිද? ඔන්න ඔච්චරයි. මුළු පෘෂ්ඨ වර්ගඵලය වෙන්නේ. හරිද? මොකක්ද එතකොට? phi R වර්ගය දන්න phi R ලියගන්න. ශනික පටස් ලිව්වා ඔච්චරයි. හරිද? හරි එලකිටි. ඊට පස්සේ ගෝලයක මුල් පෘෂ්ඨ වර්ගඵලය ගෝලයක්. දැන් මේ ගෝලය තමයි මෙතනින් අපි ඔප්පු සාමාන්‍ය තියරි පන්තියේදී අමාරුවෙන්ම ඔප්පු කරන්නේ ගෝලය. අමාරුවක් නෑ ඉතින්. පරිසිලින්ඩරයකට දාලා මෙන්න මේ පරිසිලින්ඩරය කියලා එකක් තියෙනවා. මේ පරිසිලින්ඩරයට වෘත්තයක් දාලා තමයි අපි මෙන්න මේ ගෝලයේ මොකද්ද මුළු පෘෂ්ඨ වර්ගඵලය හොයාගන්න. මොකද ඊකට අපිට ගන්න ක්‍රමයක් නැහැ. මොකද අනන්ත සංඛ්‍යාවක් අරයන් තියෙනවනේ. එතකොට අපිට ගන්න විදියක් නැහැ. මෙන්න මෙහෙම මේක හරි සම්පූර්ණ වෙන්න ඕන ෆිල් වෙන්න ඕන. මෙන්න මේ වගේ ගෝලයක මුළු පෘෂ්ඨ වර්ගඵලය මෙන්න මේ සමීකරණයෙන් අපිට ගන්න පුළුවන් මුළු පෘෂ්ඨ වර්ගඵලය මොකද්ද 4ක් phi r වර්ගය. හරිද? 4ක් phi r වර්ගය මුළු පෘෂ්ඨ වර්ගය. මෙන්න මේක ඒතකොට හැම වෙලාවෙම මතක තියාගන්න ඕන. තියාගන්න ගෝලයක් ඇඳලා හරිද? අපි ගෝලයේ සංකේතත් කරන්න ඕන ඔහම ඔම එකක් ගහලා මෙයාගේ කේන්ද්‍රීය නාරය r නම් මුළු පෘෂ්ඨ වර්ගඵලය 4ක් phi r වර්ගය. ඔච්චරයි. මුළු පෘෂ්ඨ වර්ගඵලයෙන් අපිට එන්නේ ඔච්චරයි. හරිද? හරි. දැන් ඔය ටික හොඳට මතක් කරගන්න. මොනවද අපි කතා කරේ කියලා. කටපාඩම් කරන්න දෙයක් නැහැ. මේක අපි ඉවෙලේ දැක්කම ඒකෙන් හිතාගන්න. දැන් අපි ඍජු මොකද? ආධාරක සමචතුරස්‍රාකාර පිරමීඩයක් ගත්තොත් හරිද? ආධාරක සමචතුරස්‍රාකාර පිරමීඩය නැත්නම් පතොල් සමචතුරස්‍රාකාර පිරමීඩයක් ගත්තොත් මේ පිරමීඩයේ මුළු පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ යට තියෙන සමචතුරස්‍ර කෑල්ල සහ මේ ත්‍රිකෝණාකාර මුහුණත් හතරේ වර්ගඵලවල එකතුව. ත්‍රිකෝණීය වර්ගඵලය ගන්න දන්නවා. සමචතුරස්‍රයේ වර්ගඵලය ගන්නත් දන්නවා. එහෙනම් වඩ ගන්න පුළුවන් මොකද්ද? පතොල සමචතුරස්‍රාකාර ඍජු පිරමීඩයේ වර්ගඵලය. මතක තියාගන්න මේ සමීකරණයේ අර phi r l එක මතක තියාගන්න ඕන. මේ වෙද්දි දැන් තියරි පන්ති ඉන්න ළමයි දන්නව කොහොමද ආවේ කියලා. ඒක වැඩක් නෑ. ඉතින් ඇත්තට මොකටද ආවේ කියන එක අපිට අවශ්‍යතාවයට වැඩේ ඇති. හරිද? එලකිරිද? හරියට හරි. සුපිරි. පටන් ගමු. පටන් ගත්තනේ. ලියාගත්තා මතකයි පාඩම් කරගන්න. හරි ඊට පස්සේ අපි යන්නේ පරිමාවට. පරිමාව ඇත්තටම මුළු පෘෂ්ඨ වර්ගඵලයට වඩා ලේසි. හරිද? පරිමාව මුළු පෘෂ්ඨ වර්ගඵලයට වඩා ඇත්තටම ලේසි. අපිට මේ ටිකේම පරිමාව ගන්නක් තියෙනවා. හරිද? පිරමීඩයේ පරිමාව ගන්න, ඍජු වෘත්තාකාරකයේ පරිමාව ගන්න සහ ගෝලයේ පරිමාව ගන්න තමයි අපිට 11 වසරේදී තියෙන සහ ඕ ලෙවල් වලට අහන්නේ. ඔච්චර තමයි. එතකොට මේ විදිහේ ස්ට්‍රක්චර් එක වෙනස් වුණොත් පේපරේ මේව කොහෙන් එන්න පුළුවන් වේද දන්නේ නැහැ. ඉතින් හරිද? ඒකට එන විදිය දන්නවා නම් කොහෙන් ආවත් ප්‍රශ්නිකුත් නැහැ. ඊට පස්සේ අපි ගමු ඍජු පිරමීඩය. මේකේ මං චුට්ටක් නෑ පොඩි තියරි කැලලත් එක කියන අපි අපෝ පිරමීඩයක් ඇන්දොත් මෙන්න මෙහෙම පිරමීඩයක් තියෙනවා. මෙන්න මෙහෙම ඝනකාභයකුත් තියෙනවා. ඔන්නම ඝනකාභය දෙනවා. මගේ ඉතින් චිත්‍ර හැකියාව නම් එහෙම ගණන් ගන්න එපා. උපන් දාසිට චිත්‍ර බෑ ඉතින්. කරන් දෙයක් නෑ ඒකට. හරිද? ඔන්නම ඝනකාභයක් තියෙනවා. එතකොට මේ ඝනකාභය ගත්තොත් පතුල සමචතුරස්‍රාකාර ඝනකාභය ඔන්නම ඝනකාභයක් දෙනවා. මෙන්න මේක A සහ මෙන්න මේ උස H. මේ ඝනකාභයේ පරිමාව හරිද? මේ ඝනකාභයේ පරිමාව අපි දන්න මොකද්ද? A වර්ගය H කියලා. ඔන්න ඔය තමයි ඝනකාභයේ පරිමාව. එතකොට මේ ක්‍රියාකාරකම තමයි මෙන්න මේකෙන් මේක හිස් ඝනකාභයක් කියලා හිතන්න. මෙයා හිස්
පිරමීඩයක් කියලා හිතන්න. මෙයාට වතුර පුරවලා මෙයාට දැම්මොත් මෙයාව තුන් පාරක් පුරවන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතන්නේ මෙයාව එකපාරක් දැම්ම කියලා. එකපාරක් දැම්මොත් හරියටම මෙයාගෙන් තුනෙන් එකක් පිරෙනවා. තුනෙන් එකක් හරියටම පිරෙනවා. හරිද? අන්න එතනින් තමයි මෙයාගේ අපි පරිමාව ගන්න කොහොමද? පරිමාව තුනෙන් එක වතාවක් ඝනකාභයේ පරිමාව. ඔන්න තියරියත් එක්කම. හරිද? ඔච්චර තමයි. ක්‍රියාකාරකමෝක තියරියත් එක්ක ඔන්නොච්චර. ඝනකාභයේ පරිමාව අපි ගත්තා a වර්ගය h. හරිද? එහෙනම් මුළු පරිමාව තුනෙන් එකක් a වර්ගය h ලියා ගන්න. මං කියද්දිම ලියා ගන්න. හරිද? තා පොඩ්ඩෙන් බලමු ගලන්ගේ අදහස් මොනවද කියලා. හරිද? ඔන්න ඕක තමයි කතන්දරේ. අපි යමු ඊළඟ කෑල්ලට. ලියා ගන්න. මම ලියාගෙන දාන්න මෙසේජ් එකක්. හරිද? අප බලන්න පරිමාව තුනෙන් එකක් ඝනකාභයේ පරිමාව. හරිද? තුනෙන් එකක් ඝනකාභයේ පරිමාව. ફોකස් වෙන වැඩි ඉනේ ටික. ගණන් ගන්න එපා. ඊළඟ තුනෙන් එකක් a වර්ගයේ h ඝනකාභයේ පරිමාව a වර්ගයේ h. ඔච්චරයි. හරිද? එහෙනම් අපි යන් ඊළඟ ගන්නට ඍජු වෘත්තාකාරක හිතේ පරිමාව බලන්න. එතකොට මෙහෙමයි. දැන් මේකට ආදේශ කරගන්න. ඉතින් දැන් ආදේශ කළා ගන්න හදන්න ඕනේ නැහැ. හරිද? ආදේශ කළා ගන්න හදන්න. ඔයගොල්ලෝ ගෙදරදී මොකද ඔයාලට මේකට කැමති අගයක් දාලා h වලට කැමති අගයක් දාලා හදාගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. අපි එතකොට තියරිය දන්නවා. තියරිය දන්නවනේ ඇප්ලයි කරන එක කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ඊට පස්සේ ඍජු වෘත්තාකාර කේතුව පරිමාව ඉවර කළා තමයි ඊළ කරන වැඩක් කරන්නේ. හරිද? ඍජු වෘත්තාකාර කේතුව මම ගන්නවා කේතුව කියලා. කේතුව. එතකොට මේ කේතුවේදී මෙයාගේ තියෙනවා නිකන් පොඩි ක්‍රියාකාරකමක්. ඒ ක්‍රියාකාරකම මත තියාගත්තාම ඒක හරි ඉතින්. ඔච්චර තමයි. එතකොට හොඳට මතක හිටිනවා. මෙන්න මෙහෙම කේතුවක් තියෙනවා. මෙන්න මෙහෙම වෘත්තාකාර සිලින්ඩරයක් තියෙන වෘත්තාකාර නෙමෙයි සිලින්ඩර් වෘත්තාකාරයක් තමයි. හරිද? ඔන්නම වෘත්තාකාර සිලින්ඩරයක් තියෙනවා. මෙයාගෙන් අපි ගත්ත අරේ මොකද්ද? අපි මේකේ අරේ ගන්නම R කියන අරයක් ගන්නවා. R අරයක් සහ උස h වන මේක. එතකොට මෙයාගේ පරිමාව අපි දන්නවා 5RH. sorry 5R වර්ගයේ h. හරිද? 5R වර්ග. කොහොමද මේක ගන්නෙ? හරස්කඩ වර්ගඵලයේ වතාවක් උස. හරස්කඩ වර්ගඵලය කියන්නේ වෘත්තයේ වර්ගඵලය. අද හරස්කඩ වර්ගඵලය කියන්නේ වෘත්තයේ වර්ගඵලය 5R වර්ගයේ වතාවක් h. එනනේ. එතකොට 5R වර්ගයේ h. එතකොට ආපහු මම මෙයාගේ පුරවන්න මෙයාගෙන් එකක් දානවා බලන්න කොච්චර පිරෙනවද කියලා. මාර වැඩි කියන්නේ මෙයාගෙන් එකක් මෙයාට දැම්මම හරියට මෙයාගේ පිරෙන්නේ මොකද්ද කීයක්ද? 3න් 1යි පිරෙන්නේ. මුළු උසෙන් 3න් 1යි පිරෙන්නේ. ඔන්න ඔය h බෙදීම් 3 තමයි පිරෙන්නේ. මේ වගේ 3 පාරක් දැම්මොත් හරියටම මෙයාව පුරව ගන්න පුළුවන්. එතකොට මෙයාගේ පරිමාව ගන්න පුළුවන්. මේ පරිමාවෙන් 3න් 1 පරිමාව තමයි මෙයා. එහෙනම් කේතුවේ පරිමාව සමානයි. හරිද? කේතුවේ පරිමාව සමානයි 3න් 1ක් 5R වර්ග h. ඔච්චරයි. easy.
හරිද? මේවා මේ විනාඩියක්වත් ගන්න ඕන දේවල් නෙමෙයි. නිකන් හරි බටර් වගේ මතක තියෙන්න ඕන දේවල්. හරිද? මේ ඇත්තටම දැන් දන්නවා දැන් දැනගන්නවා දැනගන්න හැබැයි ඒක ඔයාගේ වැරද්දක් කියන එක මතක තියාගන්න ඕන. මේව දැනගන්න කියන්නේ හරිම සුළු දෙයක්. ගණිතය අත්‍යවශ්‍යයි. ලියන්න දෙන්න අමතකුණා. හරිද? නවත්තලා ලියා ගන්න. බැරි නම් මට මෙසේජ් එකක් දාන්න මම ස්ක්‍රීන්ෂොට් එක එවන්න. නෑ. ස්ක්‍රීන්ෂොට් එක දාන්න. එන්නේ? ස්ක්‍රීන්ෂොට් එක ගෲප් එකේ තියෙන. හරිද? ඊට පස්සේ අපිට තියෙන්නේ මොකද්ද? ගෝලයක පරිමාව. දැන් ගෝලයක පරිමාව කිව්වොත් ඔන්න ඕකෙත් ලොකු කතාවක් තියෙනවා. හරිද? ඔය කතාව අපිට වැඩක් නෑ. අර කතාව තුනක් දෙකක් වැඩක් නැහැ. හරිද? මේකෙත් පරිසිලින්ඩරයක් සලකලා තමයි ගන්නේ. පරිසිලින්ඩරයක් සලකලා ගත්තාම අපිට ගෝලයේ පරිමාව කෙලිමෙන මෙන්න මෙච්චරයි 3න් 4ක් 5r ගණන්. හරිද? දැන් මේක ආවේ කොහෙන්ද කියන එක වැඩක් නැහැ. හරිද? තීරි පන්ති ළමයි දන්නව කොහොමද ආවේ කියන එක. හැබැයි ඒගොල්ලෝ දැනගත්තත් වැඩක් නැහැ. ඒගොල්ලන්ට ඒකේ විශේෂ වාසියක් නැහැ. සමහරවිට තියෙන පුළාන මතක වැඩි හින්දා අපිට අවශ්‍ය මෙච්චරයි. හරිද? ඔච්චර තමයි අවශ්‍ය. එතකොට 3න් 4ක් 5r ගණන්. හරිද? එතකොට පෘෂ්ඨ වර්ග බලය සහ පරිමාව ආශ්‍රිත තියරි ඔච්චරයි. හරිද? එල කිරි නේද? sorry. හරිද? 3න් 4ක් මොකන්ද? 3න් 4ක් 5r ගණන්. ඔන්න ඔච්චර තමයි ගන්න. පොඩි පේන්නේ දිගට තියනවා නෑ නේද? 3න් 4ක් 5r ගණන්. ඔන්න ඔච්චරයි. ඊට පස්සේ අපි යන්නේ දැන් අපේ ජ්‍යාමිතිය කරා දැන් බීජීය ගණිතයට යන්න. එතකොට ගණිතයේ අනිවාර්ය ප්‍රධාන ගණිතය වෙන් වෙන කොටසක් තමයි බීජ ගණිතය. කියන්නේ ජ්‍යාමිතික ගණිතය. අත්‍යවශ්‍යයි. එතකොට ජ්‍යාමිතික ගණිතයේ යටතේ මම ඔයගලන්ට තෝරගෙන තියෙනවා ද්විපද ප්‍රකාශනය සහ බීජීය භාග. ගුණ කිරීම සහ බෙදීම. හරිද? එකතු කිරීම කරා. බීජීය භාග ගුණ කිරීම සහ බෙදීම සුපර්ෆාස්ට් රිවිෂන් එකේ අපි බීජ ගණිතයට ගන්න මුල්ම පාඩම් දෙක. හරි නේද? වැඩේ ලකදී টপ දාමු මෙසේජ් දාන්න බලන්නේ නන්ද? ගොබිල මෙසේජ් දාන්න එපා ඉතින් හරිද? මේක මෙසේජ් එක කියවමු. මේ හින්දා තෝගයක් යනවා ඇති. එතකොට බෑනේ. මට දැන් කියවන්න ගියාම අපි බීජ දීපත ප්‍රකාශ කරන්නේ කල්ලිම. හරිද? ඒකත් ඉවරයිනේ එතකොට. දීපත ප්‍රකාශනය කරාට පස්සේ. අත් කල්ලිම. එතකොට දීපත ප්‍රකාශන හරිම ලේසි. හරිද? අපි නිකන් ගත්තොත් මෙන්න මෙයා දීපත වල a ධන b වල වර්ගය කොහොමද ගන්නෙ? a වර්ගය දෙකේ ගුණිතයේ දෙගුණය දෙක වතාවක් ඒ කියන්නේ දෙකේ ගුණිතය ab ඒකේ දෙගුණය වතාවක් b වර්ගය. මං ගත්තොත් a ඍණ b ගේ වර්ගය අපිට මෙයාව ලියන්න පුළුවන් වර්ග දෙකක අතරෙන් a ඍණ b a ධන b කියලා. sorry ඔන්න වැරදුනා. මෙයාව ලියන්න පුළුවන් a වර්ගය ඍණ දෙකක් ab ධන b වර්ගය කියලා. එතකොට
A ඍණ B A ධන B කියන්නේ මොකද? වර්ග දෙකක අන්තරය. වර්ග දෙකක අන්තරය. ඔන්න ඕක. හරිද? ඔන්න ඔය ටික තමයි සරලම සිද්ධාන්ත ටික. දැන් අපි දැනගන්න මේ විදිහ දැනගෙන ඉන්න ඕනේ මේකයි මෙන්න මේකයි. හරිද? අපි ගානක් හදුවොත් අපි යමු මොකද්ද? x ධන දෙකේ වර්ගය ශ්‍රේණික පඩ සාදන්න. x වර්ගය ධන 4යි x ධන 4. නැවත ඔයාලට මේක පුළුවන් වෙන්න ඕන මෙයා x ධන දෙකේ වර්ගය කියලා කියන්න. හරිද? ඊට පස්සේ ගත්තොත් 4 ඍණ t වර්ගය 4 ඍණ t වර්ගය. හරිද? 49 ඍණ දැන් මේ ඇයි මෙතනට ඍණ ආවි කියලා කට්ටිය අහනවා. හරිද? ඍණ ආවේ මේකනේ. දෙන්නගේ ගුණිතය ගත්තාම මෙයා එක සායක්තයක් අනිත් එක මෙයා එක සායත ධන 7 සහ ඍණ t තමයි තියෙන්නේ. ධනයි ඍණයි ගුණ කරාම ඍණ 7යි t 7යි t වල දෙගුණය 14යි t 14යි t ධන ඍණ t වල වර්ගය ධන t වර්ගය. හරිද? ඔය ටික දැනගත්තා නම් දීප ප්‍රසාරණයේ මේතෙක් වා සාර්ථකයි. ඊට පස්සේ තියෙන්නේ අපිට ඝනායිතය දීපත ප්‍රසාරණයෙන් ගන්න විදිහ. හරිද? ඝනායිතය දීපත ප්‍රසාරණයෙන් ගන්න විදිහ තමයි ඊට පස්සේ තියෙන්නේ. බලමු. කොහොමද මේ ඝනායිතය ද්විපද ප්‍රසාරණයෙන් ගන්නෙ කියලා. හරිද? හරි. බලමු. එතකොට මෙන්න මෙච්චරයි. අපිට මේක සරලව ගන්න පුළුවන් මෙන්න මෙහෙම. ගත්තොත් A ඍණ B A ධන B ගේ ඝණය කියන එක මට ලියන්න පුළුවන් නේද? A ධන B වතාවක් A ධන B ගේ වර්ගය කියන එක ලියන්න පුළුවන්. මෙයා තවදුරටත් මම ප්‍රසාරණය කරොත් මට ගන්න පුළුවන් නේද? A ධන B වතාවක් A වර්ගයේ ධන 2ක් AB ධන B වර්ගය කියලා ගන්න පුළුවන් නේ. දැන් මොකද කරන්නේ? මේ දෙන්නම වෙන වෙනම ප්‍රසාරණය කරනවා. එතකොට මට එනවා මොකද්ද? A ඝණය ධන 3ක් A වර්ග B ධන 3ක් AB වර්ගය ධන B ඝණය. ඔයගොල්ලෝ හිතන්නේ හරිද? ඔයගොල්ලෝ හිතන්නේ මම මේ හිතෙන් මේක මේ මෙහෙම වැඩි කරගෙන එකතු කරලා සමාන පද සජාතිය පද එකතු කරලා එහෙම කරා කියලාද? නැහැ. මේක කටපාඩම්. හරිද? එක කටපාඩමේ තියෙන්න ඕන. මෙන්න මේක අපිට කටපාඩමේ තියෙන්න මොකද්ද? x ධන y ගේ ඝණය කියන එක අපිට ලියන්න පුළුවන් කියලා මතක තියාගන්න. x ඝණය ධන 3ක් x වර්ගය y 3ක් x වර්ගය y ධන 3ක් xy වර්ගය ධන y ඝණය කියන එක මතක තියෙන්න ඕන. හරිද? තවදුරටත් x ධන y නේ. x ඍණ y ගේ ඝණය මතක තියෙන්න ඕන මෙන්න මෙහෙම.
හරි බැටරි බැස්සා කොහේ ඉඳන් ඇහුන්නේ නැද්ද දන්නේ නැහැ ඉතින් හරිද එතකොට අපි කතා කරේ x ඍණ 2 ඝනය මම මෙයා ප්‍රසාරණය කරන x ඝනය ඍණ 3 වතාවක් මෙයාගේ වර්ගයේ වතාවක් මෙයා ධන 3 වතාවක් මෙයා වතාවක් මෙයාගේ වර්ගය ඍණ මෙයාගේ ඝනය. එතකොට මෙන්න මේ උත්තරේ ගන්න පුළුවන්. හරිද? එච්චරයි. හරි. ඊට පස්සේ අපි යනවා ඔච්චරයි ඉතින් ද්විපද ප්‍රසාරණය කියන්නේ ඔය ටික තමයි. ඝන ආයතය හොයපුවාම ද්විපද ප්‍රසාරණය ඉවරයි. බවුනම් බලන්න ඔයගොල්ලන් ගිහලා පෙළ පොතේ ද්විපද ප්‍රසාරණය අධ්‍යය මොනවද කරන්න තියෙන්නේ? ඔච්චරම තමයි. ඒකට අපි දැනගන්න ඕනේ එච්චර. ඉතින් අවශ්‍ය නැති තරමට මේ වෙලාවේ ඉගෙන ගන්න ඕනේ. හරිද? ඊට පස්සේ අපිට තියෙනවා VJ භාග. VJ භාග ගුණ කිරීම යනතර යමු. VJ භාග ගුණ කිරීම. හරිද? VJ භාග ගුණ කිරීම. එතකොට දැන් VJ භාග ගුණ කිරීම හරි ලේසියිනේ. කිසි දෙයක් නැහැ ඒ විදිහෙම තමයි. හරිද? අපි ගත්ත 6 බෙදීම x වතාවක් 2 බෙදීම 3x. හරිද? දැන් මේකෙදී අපිට කපන්න පුළුවන් ඒවා එකක් මට පේනවා. කපන්න පුළුවන් ඒවා කපන්න. හරිද? 3ට 1යි 6ට 3 වරක් 2යි. 2 වරක් 2 4යි. මෙතන 1x වතාවක් x ගණය. දැන් මෙහෙම එක්කෙනෙක්ට පේන්නේ නැති වෙන්න පුළුවන්. අපි එතකොට මොකද කරන්නේ? අපි කරන්නේ මෙහෙමයි. 6 බෙදීම x වතාවක් මෙතන ගැටලුවක් වෙන්න පුළුවන් නේ 3x කියන එක නා කපන්න පුළුවන්ද කියලා. හරිද? 3x කියන එක නාව කපන්න පුළුවන්ද කියලා ගැටලුවක් වෙන්න පුළුවන්. 2 වතාවක් 3 වතාවක් x. දැන් එක්කෙනෙක්ට හිතන්න පුළුවන් මෙන්න මෙයා 3x කියන එක නා කියන්නේ x වතාවක් x කියලා. දැන් මෙයා මොකද්ද? මෙයා වෙල x ගණය. හරිද? මෙයා ඇවිල්ලා මෙයා නෙමෙයි. 3x කියන්නේ 3 වතාවක් x. එතකොට එහෙනම් මෙයාට 1යි මෙතනට 2යි. හරිද? එන්නේ එකෙන් මේ විදිහට ඒක තමයි එතකොට සරලම සුරු කිරීම. ඊට පස්සේ අපි යමු චුට්ට සංකීර්ණ සුරු කිරීමකට. මේ කතා කරන්නේ මේ පාඩම ඇතුළේ ඔයත් දැනගන්න ඕන දේවල්. මේවා දන්නේම නැත්නම් ඔයාලට මේ පාඩම අපි ඉගෙන ගන්න වෙනවා. ඒකට අපේ තියරි පන්ති වල රෙකෝඩින් ඉල්ල ගන්න පුළුවන්. මෙසේජ් එකක් දාලා. හරිද? මේ ටික දන්නවනම් මේ පාඩම ගැන බය වෙන්න දෙයක් නැහැ. අපි යමු චුට්ට අමාරු එකකට. m වර්ග ඍණ 4 වතාවක් m ධන 1 වතාවක් m වර්ග ධන 2යි m ධන 1 m ධන 2. හරිද? සංකීර්ණ ගැටලුව. ෆස්ට් පාර්ට් එකට එන්න පුළුවන්. එන්නේ නැහැ මෙච්චර එකක්. හරිද? අර දාරමාරු පේපර් එකක් වුණා මේකක් එන්න පුළුවන්. දැන් මට මෙයා පේන වර්ග දෙක අතර අයියේ. මෙයා මට ලියන්න පුළුවන් නේද m වර්ග ඍණ 2 වර්ගය කියලා. හරිද? එයා එහෙම ලියන්න පුළුවන් නම් මෙයා මට වර්ග දෙක අතරේ මම මෙයා කඩා ගන්නවා m ඍණ 2 m ධන 2. ඇයි ඒ කඩාගත්තේ? මෙතන උපක්‍රමශීලී වෙන්න ඕන. මෙතන m ධන දෙකක් තියෙනවා නම් අපි බලන්න ඕන උඩ මුඛකට හරි මෙයාව කැපෙනවද කියන එක බලන්න ඕන. හරිද? එහෙම බැලුවාම මට පේන වර්ග දෙකක් අන්තරය දැම්මම මෙයා m ධන 2 කැපෙනවා කියලා. හරි කමන්නේ. m ධන එක තවදුරටත් සුළු කරන්න විදිහ නැහැ. අපි m ධන එක හැමෝම තියලා. මෙයාව මට පේනවා අන්න m ධන 1 වර්ගය කියලා. ද්විපද ප්‍රසාරණය අපි දැන් මීට කලින් කතා කරා. m ධන 1 වර්ගය තමයි මේ. ඊට පස්සේ නැවත m ධන 2. හරිද? m ධන 2ට m ධන 2ක් කපත හැකි. m ධන 1ට මෙන්න මේ වර්ගය කපත හැකි. වර්ගය කියන්නේ m ධන 1 වතාවක් m ධන 1නේ. ඒකට 1 m ධන 1කට 1 m ධන 1ක් කැපුණාම ඉතුරු වෙන්නේ m ධන 1යි. එතකොට අපිට අන්තිම උත්තරේ ගන්න පුළුවන්. පේනවා. හරිද? m ඍණ 2 වතාවක් m ධන 1. ඔච්චරයි.
හරිද? ඔතනට දන්නවනම් විජේ බව ගුණ කිරීම ප්‍රශ්නයක් නැහැ. හරිද? ඔය ටික දන්නවනම් විජේ බව ගුණ කිරීම ප්‍රශ්නයක් නැහැ. අපි යමු ඊට පස්සේ බලන්න විජේ බවක බෙදීම. ඔන්න ඕක තමයි දැන් ගොඩක් අයට අමාරු. අයියේ මේක අර මොකද්ද? මොකක්ද ඒකට කියන්නේ? මට අමතකුණා එකපාරට. ප්‍රතිබද්ධය ගන්න ඕන. ප්‍රතිබද්ධය ගන්න හැමෝටම අමාරුයි. ඒක අමාරු දෙයක් නෑ ඉතින්. හරිද? අපි ගමු මෙන්න සරල එකක්. 5 බෙදීම x බෙදීම 10 බෙදීම x. හරි. දැන් බෙදීම තියෙද්දි මෙහෙම බෙදන්න බෑ. කොහොමද? අපි කරන්න ඕන මෙයාව වැඩි කිරීමේ ලකුණක දාගන්න පුළුවන්. මෙන්න මෙයාගේ ප්‍රතිබද්ධය ගත්තොත්. ප්‍රතිබද්ධය කියන්නේ මේ උඩ යට මාරු කරන එක. ඒ අනුව 5 බෙදීම x වතා බෙදීමෙන් වැඩි කිරීම දාපු ගමන්ම මෙන්න මෙයාගේ ප්‍රතිබද්ධය ගන්න ඕන කොහොමද? x බෙදීම 10යි කිය. උඩ යට මාරු කරා. ඒ අනුව මෙයාට 1යි මෙයාට 2යි. x ට x කැපෙනවා. උත්තරේ භාගය. හරි very simple. අපි යමු තව ගන්න. ටිකක් ඇඩ්වාන්ස්. මේව ගණනක් එන්න පුළුවන්. හරිද? මේක ඉතින් අමාරුත් නෑ, ලේසිත් නෑ. x වර්ගය ධන 4x බෙදීම 3y. හරිද? ඊට පස්සේ තියෙනවා x වර්ගය ඍණ 16 බෙදීම 12y වර්ගය. මෙහෙම දැක්කහම මේ වගේ කියලා හැම වෙලාවෙම මුලින්ම අපි කරන්න ඕන ඇහැට පේන සාධකයට වෙන් කරගන්න ඕන. මම මෙයන්ගේ x එකක් එළියට අරගෙන සාධක වෙන් කරනවා x දාන 4 කියලා. 3y එකේ සාධක වෙන් කරන්න විදිහක් නැහැ. වැඩි කිරීම දැම්ම ප්‍රතිබද්ධය අරගත්තා 12y වර්ගය කියලා උඩට තියාගත්තා. මෙයා මට පේනවා මෙන්න මෙහෙම x වර්ගය දෙන 4 වර්ගය නේද මේ කියලා. ඒ අනුව මට මෙයාව ලියා ගන්න පුළුවන් x ඍණ 4 x ධන 4 කියලා. හරිද? x ඍණ 4 x ධන 4. මේ x ධන 4ට මෙන්න මේ x ධන 4 කපත හැකි. මේ y එකකට මෙතන y වර්ගය කපත හැකි. මේ 3 1යි 12ට 3 4යි. ඒ අනුව අපිට ගන්න පුළුවන් 4යි x බෙදීම x ඍණ 4 කියලා. හරිද? ඕක එන්න පුළුවන්. ඔය වගේ ගණනක් එන්න පුළුවන්. ඔක අමාරු නෑ, ලේසි. ඒතර ඔය ගන්න පුළුවන් නම් මේ පාඩම ගැන බය වෙන්න ඕනේ නැහැ. හැබැයි මීට වඩා අමාරු ගණන් තියෙනවා. අපි බලමු මේ වගේ ගන්න. ගාන a වර්ගය ඍණ 5y බෙදීම a වර්ගය ඍණ 4y ඍණ 5 බෙදීම a වර්ගය ඍණ a ඍණ 2 a වර්ගය ධන 2y a ධන 1 මේක යම් කිසි දෙයක් කරන්න තියෙන ගාන. එතකොට මේකේ අපි පොඩි කටුවැට ටිකක් අරගන්න ඕන. දැන් කාට හරි මේකේ කෙලින්ම මෙන්න මෙයා තමයි සාධකය කියලා පේනවනම් ඕනේ නැහැ. අපි එහෙම පේන්නේ නැහැ කියලා හිතලා මම මෙයාගේ සාධක වෙන් කරනවා. ඒතකොට මෙයා වර ද්විපද ප්‍රසාරණයේ සාධකයක් නෙමෙයි කියලා හොඳට පේනවා. බලමු. මම මේ දෙන්නව වැඩි කරනවා ඍණ 5යි a වර්ගය. හරිද? මේකත් සාධක ඔන්න හොයා බලන්න සාධක හොයාගන්න විදිය. දැන් ඍණ 5යි a වර්ගය මම බලනවා ඍණ 4යි a වෙන විදිය ඍණ 5යි a වර්ගය හදන්නේ කොහොමද කියලා. එකතු කිරීම ඍණ 4ක් a වෙන්න ඕන. ගුණ කරාම ඍණ 5යි a වර්ගය වෙන්න ඕන. මට ඒක හදාගන්න පුළුවන් මෙන්න මෙහෙම. හරිද? ඍණ 5යි a වතාව a ධන a. හරිද? ගුණ කරාම ඍණ 5යි a වර්ගය වෙනවා. එකතු කරාම ඍණ 4යි a වෙනවා. ඒ අනුව මම මෙයාව හදාගන්නකො මොකද්ද? මේක එකපාර ගන්න පුළුවන්. හරිද? a වර්ගය ඍණ 5a ධන a ඍණ 5.
මම ඊට ඒක පොදුව ගත්තාම මේ ඍණ 5යි. හරිද? ධන එකක් ගත්තාම අපෝ ඒ ඍණ 5යි. ඒ ධන එකයි ඒ ඍණ 5යි. ඒ ධන එකයි ඒ ඍණ 5යි. හරිද? ඒ ධන එකයි ඒ ඍණ 5යි. ඔන්න ඒක සාධකයක් හරි. ඊට පස්සේ දෙවෙනි සාධකයට යන්න වෙනවා මෙන්න මෙයා. ඍණ 2යි ඒ වර්ගය. ඍණ 2යි ඒ වර්ගය ගත්තා. ඍණ 2යි ඒ වර්ගය හැදෙන විදිය තියෙනවද බලනවා. එකතු කරාම ඍණ a වෙන්න. ඔව්. එතකොට ඍණ 2යි a ධන a. මම මෙයාගේ සාධක කෙලින්ම ලියන කොහොමද? a ඍණ 2යි a ධන 1යි. මෙහෙම ලියලා හදාගන්න. හරිද? එකත් හරි. a වර්ග ධන 1යි a වර්ගය. ධන 1යි a වර්ග වෙන්නේ එහෙම හදන්න ඕනේ නේ. මට මෙයා පේනවා මේ මොකද්ද? මේ වල ද්විපද ප්‍රහාරනේ අර එකතුවක වර්ගය. ඒ අනුව මම මේක ලියා ගන්නවා ඒකක් පොදුවට ගත්තා a ඍණ 5යි. මට මෙයා ලියා ගන්න පුළුවන් a ධන 1යි a ඍණ 5යි. හරිද? වැඩි කිරීම මෙන්න මේ දෙක මාරු කරා මෙයා a වර්ගය ධන 2යි a ධන 1 කියන්නේ a ධන 1 වර්ගය බෙදීම a වර්ග ඍණේ ඍණ 2 කියන්නේ මොකද්ද? a ඍණ 2 a ධන 1. හරිද? a ධන 1ට මෙයා කැපෙනවා වර්ගය කැපෙනවා. a ඍණ 5ට a ඍණ 5 කැපෙනවා. අන්තිම උත්තරේ ගන්න පුළුවන් a වතාවක් a ධන 1යි නෑ. තව එකක් තියෙනවා. මේ a ධන 1ට නැවතත් මේ a ධන 1 කැපෙනවා. එතකොට මට අවසාන උත්තරේ සරල උත්තරය ගැන a බෙදීම a ඍණ 2 කියලා. හරිද? ඕකක් දන්නවනම් ඕකක් කරගන්න පුළුවන් නම් මේ වෙද්දි වා විජය භාගවලත් ගොඩ. එතකොට අනිවාර්ය ලකුණු දෙකක් අතේ. මේකත් පුළුවන්. එනවමයි එක. අනිවාර්ය එකක් එනවමයි සහ ලකුණු දෙකක් නෙමෙයි. අර ඊපස් භාග ගන්නට අරවට මේවට මේක ඕන. හරිද? එතකොට මේ ටික පුළුවන් නම් ඒකත් ගොඩ. එහෙනම් ඔන්න අපේ සුපර් ෆාස්ට් රිවිෂන් එකේ මුල් සිලබස් එකම ඉවර කරන වැඩ පිළිවෙලේ මුල් අධ්‍යයනය ඉවරයි. මෙහිම පාඩම් 4 ගත්තාම පාඩම් 48ක් දුව තියෙන පාඩම් 48 ඉවර කරන්න පුළුවන්. හරිද? සාමාන්‍ය 48 4 බෙදුවම කීයද? 12යිනේ. දවස් 12කින් ඉවර කරන්න පුළුවන් වෙයි. හරිද? හරි. දැන් එක්කෙනෙක් අහනවා මෙහෙම. දැන් මේ වෙද්දී C මට්ටමේ වගේ ඉන්නවා නම් මොකද කරන්නේ? මෙහෙමයි. C මට්ටමේ මතක තියාගන්න C එකක් ගන්නත් ලකුණු 55ක් දවද ගන්න ඕන. 55 65 නේ. C එකක් ගන්නත් ලකුණු 55ක් ගන්න ඕනේ හින්දා ඒ කියන්නේ ඒ මට්ටමේ ඉන්නවා කියන එක හොඳයි. හරිද? මොකද මේ ගණිතයට අවුරුද්දකට හරිද ලකුණු බිංදුව ගන්නම 2000ක් විතරක් තියෙනවා. ඒ අතරින් C එකක් ගන්නවා කියන්නේ හොඳයි. හැබැයි මේ මාගේ මහන්සි වුණොත් ගණිතයට සබ්ජෙක්ට් නමේ බැලන්ස් කරලා ඔයාලට ඒකක් ගන්න එකත් තාම ලීසි. ඒතකොට අපි රිවිෂන් එකත් එක්ක එකතු වුණොත් මෙහෙමනේ අර අපි දැන් මෙතනදී හැමදේම කතා කරන්නේ ඕන ටික කතා කරගත්තා මේ ඕන ටික දැනගත්තාම ඇති මේ විදිහ. ඒක හැබැයි හරියන්නේ නැහැ. ඉගෙන ගන්නවා කියන්නේ ඒක නෙමෙයි. මේ දැන්ට ඒක ප්‍රමාණවත්. ඒතකොට මේ විදිහට ඒ වැඩේ කරගන්න පුළුවන්. තා මොනවාද? තීරි ක්ලාස් වලට එනවා නම් කොහොමද මෙසේජ් එකක් දාන්න? හරිද? මම දාලා තින්නේ YouTube එකටත් දානවා ඔක්කොම දානවා. හරිද? එතකොට මේ කාලෙදී පුළුවන් උපරිමයටම වැඩ කරන්න. හරිද? උපරිම වෙහෙස උපරිම එෆර්ට් එක දාලා තමන්ගේ වැඩේ කරගන්න කොහොම හරි දිනන්න පුළුවන්. දිනලා විතරක් ඉවර කරන්න මේ වැඩේ. හරිද? කවදාවත් පරදින්න එපා මේ වගේදී. මොකද මේක ඔයාලට හොඳටම කරන්න පුළුවන් දෙයක්. මේ කාලෙත් හොඳටම ඇති මේ දේ කරන්න. එතකොට කරන දේ හොඳට කරලා හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න
එදාට ඕගලන්ට මාර සතුටක් දැනී ඉතින් ඒ සතුට ශිෂ්‍යත්වයෙන් වට ලකුණාට වගේ සතුටක්කට වඩා එයාගේ සතුටක් වෙයි. හරිද? ඔයා මහන්සි වෙලා වැඩ කරොත්. හරිද? හරි. එහෙනම් අපි අද ඉවර කරමු වැඩේ. ඊළඟ සුපර්ෆාස්ට් රිවිෂන් එකේ මම පාඩම් ටික දානවා ගෲප් එකේ. ඒ ටිකට අනිවාර්යෙන් හැමෝම ජොයින් වෙන්න. ජොයින් වෙලා ඉතින් ඒ අදාළ වැඩ කටයුතු කරගන්න. මේ වෙලාවේදී කරන්න පුළුවන් හොඳම දේ තමයි මේක. මේක මම මාසයක් විතර කරනවා. මාසයක් සති 3ක් කරමුකෝ. සති 3ක් විතර වෙයි. ඊට පස්සේ ඔන්න අපි පටන් ගන්න අපේ ෆයිනල් ගෙස්ට් පේපර්ස් ටික. ඔය දන්නවා ඇති එහෙනම් ගිය පාරත් එහෙමම ඉතින් පේපරේ තිබ්බ අපේ ෆයිනල් ගෙස්ට් පේපර්ස් ටික ගණන් ටික බලාගෙන ගියා නම් ඉතින් අනිවාර්ය එකක් එනවා. ඒකක් මේ ලකුණු 90කට එක ගන්න පුළුවන්. භාග ගණනක් මේ විදිහටම තිබ්බා. ඒ වගේ ඉතින් තියෙනවා. හරිද? අපි යම් කිසි දැනුමක් තියාගෙන මේව හදන්නේ. හරිද? හද ෆයිනල් ගෙස්ට් පේපර්ස් ටික පටන් ගන්නවා ඒ වෙලාවේදී. එතකොට ඒකට සූදානම් වෙලා ඉන්න. එතකොට මෙතන ඉඳන් තියෙන හැමදේම YouTube වෙනවා. එතකොට සල්ලි ගන්න නැතුව තනිකර නොමිලේ වෙන්නේ වැඩේ. හරිද? ඒ ටික එහෙමයි. හරි. ඔච්චර තමයි නේද? හැමෝටම ජය වේවා. හොඳට වැඩේ කරන්න. දිනවල විතරක් වැඩි ඉවර කරන්න. හරිද? නා ආයිබෝවන්.